ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Ceylon Game Dev YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ Unity device simulator එක ගැන. ඔයා කාලයක් Unity engine එකත් එක්ක වැඩ කරපු කෙනෙක් නම්, එහෙමත් නැත්නම් Unity engine එකත් එක්ක games develop කරපු කෙනෙක් නම්, විශේෂයෙන්ම mobile platforms වලට games develop කරපු කෙනෙක් නම්, ඔයාලා දැනටමත් දන්නවා අපි game එකක් develop කරාට පස්සේ, එහෙමත් නැත්නම් game එක develop කරන අතරතුර මේ mobile platform වලට develop කරන games අපි සැරෙන් සැරේ build කර කර බලන්න ඕන ෆෝන් එකට එහෙමත් නැත්නම් අපේ hand held device එකට install කර කර බලන්න ඕනේ අපේ ප්‍රොජෙක්ට් එක හරියට වැඩ කරනවද ඒ වගේම කරන වෙනස්කම් අප්ඩේට් වෙලා තියෙනවද බග්ස් මොනවද තියෙනවද ස්ක්‍රීන් රිසොලූෂන් එක හරියට ගැලපෙනවද යූසර් ඉන්ටර්ෆේස් එක හරි විදිහට වැඩ කරනවද ඒක ස්ක්‍රීන් එකට ෆිට වෙනවද මෙන්න මේ වගේ දේවල් නිසා අපිට සැරෙන් සැරේ අපේ ප්‍රොජෙක්ට් එක කරන අතරතුර මේක නැවත නැවත බිල්ඩ් කර කර බලන්න වෙනවා මොබයිල් ප්ලට්ෆෝම් එකට. ඉතින් මේක හරිම කරදරකාරී වැඩක්. මොකද මම පෞද්ගලිකව දන්නවා ගේම්ස් ඩෙවලොප් කරන නිසා අපිට සමහර විට කීප සැරයක්ම ගේම් එක මොබයිල් ප්ලට්ෆෝම් එකකට බිල්ඩ් කරලා මේක ඉන්ස්ටෝල් කරලා බලන්න වෙනවා. ඒ වගේම ආයෙත් පොඩි හරි වෙනසක් කරොත් ආයෙත් මේක මොබයිල් ඩිවයිස් එකකින් අන්ඉන්ස්ටෝල් කරලා ආයෙත් සැරයක් බිල්ඩ් කරලා ආයෙත් ඉන්ස්ටෝල් කරලා මේක බලන්න වෙනවා. ඉතින් මේ විදිහට පොඩි හරි වෙනසක් අපි ප්‍රොජෙක්ට් එකේ කරොත් මේක හරියට වැඩ කරනවද බලන්න අපිට සැරෙන් සැරේ මොබයිල් ප්ලට්ෆෝම් එකට බිල්ඩ් කරලා බලන්න වෙනවා. ඉතින් මේක කාලෙක ඉඳන් Unity mobile developers ලට තිබිච්ච ලොකු ප්‍රශ්නයක්. මොකද Unity editor එක ඇතුළෙම තිබුණා නම් අපිට ක්‍රමයක් ගේම් එක අපි බිල්ඩ් කරාම actual device එකක කොහොමද ගේම් එක හරියට වැඩ කරන්නේ කියලා බලා ගන්න විදියක් ඒක ඇත්තටම හරිම පහසුයි. මොකද අපිට ගේම් එක develop කරලා ඉවර වෙලාම මේකේ final release එක බිල්ඩ් කරලා කෙලින්ම අපේ ගේම් එක පබ්ලිෂ් කරන්න. එතකොට අපිට කලින් වගේ ඩෙවලොප්මන්ට් බිල්ඩ් කීපයක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කෙලින්ම Unity editor එක ඇතුළේදීම අපේ ගේම් එකේ ඩෙවලොප්මන්ට් බිල්ඩ් ඔක්කොම දේවල් ටික කරලා අපිට පුළුවන් අවසානට ෆයිනල් රිලීස් එක එළියට ගන්න. ඉතින් කාලෙක ඉඳන්ම තිබිච්ච මේ ප්‍රශ්නෙට Unity team එක ඔන්න දැන් අලුත් විසඳුමක් දීලා තිනවා. අලුතෙන්ම අපිට පැකේජ් එකක් අඳුන්වලා දීලා තිනවා Unity device simulator කියලා. මේ පැකේජ් එක පාවිච්චි කරලා අපිට පුළුවන් වෙනවා Unity editor එක ඇතුළේදීම බලා ගන්න කොහොමද අපේ ගේම් එක බිල්ඩ් කරලා අවසානයේදී අපිට දකින්න තියෙන්නේ මොන වගේ විදියටද කියන එක බලා ගන්න. එක එක ඩිවයිස් වලට ඒ වගේම එක එක රිසොලූෂන් වලට කොහොමද අපේ ප්‍රොජෙක්ට් එක එහෙම නැත්නම් අපේ ගේම් එක වැඩ කරන්නේ වගේ දේවල් බලා ගන්න පුළුවන් වෙනවා අපිට මේ පැකේජ් එක හරහා. දැන් අපි බලමු එහෙනම් කොහොමද මේ පැකේජ් එක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. මේක Unity පැකේජ් එකක් විදිහට තියෙන්නේ. ඒ නිසා අපි මුලින්ම කරන්න ඕන වෙන්නේ මෙන්න මේ වින්ඩෝ මෙනු එකට ඇවිල්ලා එතනින් පැකේජ් මැනේජර් එකට ඇවිල්ලා මෙතනදී අපි මුලින්ම කරන්න අවශ්‍ය වෙන වෙනස්කම තමයි මෙන්න මෙතන packages කියන තැන තියෙන මෙන්න මේ down arrow එක click කරලා මෙතනින් මෙන්න මේ Unity registry කියන එක තෝරගන්න ඕනේ. සමහර වෙලාවට ඔයාලගේ මේ in project කියන එක select වෙලා තියෙන්න පුළුවන්. එහෙම වුණොත් අපේ project එකේදී පාවිච්චි කරන එහෙමත් නැත්නම් අපේ project එක ඇතුලේ දැනට පාවිච්චි වෙන packages විතරයි මෙන්න මේ in project කියන එක select වෙලා තිබුණොත් අපිට display වෙන්නේ මෙතන. ඒ නිසා අපි මුලින්ම මෙතනදී මෙන්න මේ Unity registry කියන එක select කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට සර්ච් කරන්න පුළුවන් මෙන්න මෙතනින් මෙතනදී device කියලා මෙහෙම type කරද්දි package එක එන්න ඕනේ. හැබැයි ඔයාලට පේනවා මෙතනදී package එක පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ device simulator එක තාම develop කරලා ඉවර package එකක් නෙමෙයි. ඒ කියන්නේ මේක තාම තියෙන්නේ preview package එකක් විදියට. මේක verified package එකක් නෙමෙයි. ඉතින් තව ටික දවසක් යනකොට මේක verified package එකක් විදියට එළියට එයි. මොකද Unity team එක තාමත් මේක අලුත් features එකතු කරලා develop කරන ගමන් තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා අපිට පුළුවන් මේක කිසිම ප්‍රශ්නයක් නැහැ preview package එකක් විදියට පාවිච්චි කරන්න. ඉතින් මෙතනදී preview packages එකක්වත් පෙන්වන්නේ නැහැ මේ default settings වලදී. අපි මෙන්න මෙතන තියෙන මේ gear icon එක උඩ click කරලා මෙතනින් එනවා advanced project settings වලට. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට කෙලින්ම බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා tick කරන්න අපිට enable preview packages කියන එක. අපි මෙන්න මේක මේ විදිහට tick කරනවා. tick කරලා අපි මේක close කරමු. ඔන්න දැන් ඔයාලට පේනවා preview packages මේ විදිහට දකින්න තියෙනවා. right දැන් අපිට පුළුවන් search කරන්න මේ විදිහට device කියලා. හරි. ඔන්න එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මේක preview package එකක් විදිහට පෙන්නනවා මේ device simulator එක. ඉතින් මම මේක install කරගන්නවා මෙන්න මෙතන click කරලා install button එක click කරලා පොඩි වෙලාවක් යයි අපි බලාගෙන ඉමු. හරි. ඔන්න දැන් device simulator package එක මේ වෙලාවේ install වෙලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේ package එක අපි පාවිච්චි කරන්නේ කියලා. මම මෙන්න මේක close කරගන්නවා මේ විදිහට. දැන් අපි game window එකට ආවොත් කලින් දකින්න නැති option එකක් තියෙනවා. මෙන්න මෙතන තියෙන මේ game කියන තැන ඉස්සරහා තියෙන මෙන්න මේ down arrow එක click කරාම අපිට game window එක ඇතුළේදීම පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී add වෙලා තියෙනවා simulator එක. ඔන්න මම ඒක select කරා. මේ විදිහට select කරපු ගමන්ම දැන් ඔයාලට පේනවා device simulator එක වැඩ කරන්න පටන් අරන් තියෙනවා. මෙතනදී ඔයාලට පේනවා අපිට බලන්න නැත්නම් වෙනස් කරගන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා.
රයිට්. එතකොට ඔයාලට පේනවා මුලින්ම මෙතනදී සිමියුලේටර් එක ඔන්න සිලෙක්ට් කරගත්තා. අපි ඊට පස්සේ තියෙනවා අපි පාවිච්චි කරන ඩිවයිස් එක. එතකොට මගේ නම් දැන් මේ වෙලාවේ සිලෙක්ට් වෙලා තියෙන්නේ Samsung Galaxy J7 2017 version එක. අපි මෙතන down arrow එක උඩ ක්ලික් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් එක එක devices ගොඩාක් මෙතන දකින්න තියෙනවා. එක එක screen resolution වලින් මේ විදිහට එක එක devices කීපයක්ම දකින්න තියෙනවා. Apple iPad එකක් අපි දාගත්තොත් මෙන්න මේ විදිහට දකින්න තියෙන්නේ. ඒ වගේම iPad mini එකකදී මෙන්න මේ විදිහට ඒ වගේම Google Pixel 2 එකේදී මෙන්න මේ විදිහට devices කීපයක්ම තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. right. හරි. මේ විදිහට අපි සිමියුලේටර් එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ අපිට කරන්න අවශ්‍ය වෙන වෙනස්කම් කීපයක් තියෙනවා. හැබැයි මම අද ඔක්කොම දේවල් කතා කරන්නේ නැහැ මේ වීඩියෝ එකෙන්. මේකේ මම part 2 එක ඉක්මනින්ම අරන් එන්නම් කොහොමද මෙතනදී දැන් ඔයාලා බැලුවොත් සමහරට ඔයාලගේ device එක මෙතන නැති වෙන්න පුළුවන්. හැබැයි අපිට පුළුවන් මේකේ custom settings හදලා අපේ device එකත් අවශ්‍ය නම් අපි ගාව පාවිච්චි කරන device එක මේකට add කරගන්න. ඒක මම කියලා දෙන්නම් ඊළඟ වීඩියෝ එකකින් කොහොමද ඒ වැඩේ කරන්න කියලා. අපි දැනට දාගමු මේ තියෙන device එක මෙන්න මේ Samsung Galaxy S10 5G version එක මම මේක මේ විදිහටම තියාගන්නවා. දැන් අපිට පුළුවන් මෙතනදී game එක play කරලා බලන්න කොහොමද මේක වැඩ කරන්නේ කියලා. හරියට ඔන්න මම දැන් game එක play කරනවා. right. ඔන්න දැන් මට කලින් වගේ නෙවෙයි මට කෙලින්ම මොබයිල් ඩිවයිස් එකකදී මගේ ගේම් එක වැඩ කරන්නේ කොහොමද ඒ විදිහටම මෙතනදී මගේ ගේම් එක ප්ලේ කරන්න පුළුවන් එහෙමත් නැත්නම් බලන්න පුළුවන් මගේ ගේම් එක කොහොමද වැඩ කරන්නේ කියලා මම දැන් මේක පොඩ්ඩක් ප්ලේ කරලා බලනවා මේ විදිහට right. ඒතකොට මේ ගේම් එක මම හදාගෙන යන ගේම් එකක් මේක තාම බිල්ඩ් කරලා ඉවර ගේම් එකක් නෙවෙයි හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට ගේම් එකේ ප්‍රීවියු එක බලා ගන්න පුළුවන් වෙන්නේ device simulator එකේදී. ඒ වගේම මේකෙදි තවත් අපිට කරගන්න පුළුවන් විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ save area කියන බටන් එක. මේක ඔන් කරොත් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ස්ක්‍රීන් එක වටේට කොළ පාට බෝඩ් එකක් දකින්න තියෙනවා. ඉතින් අපි ගේම් එක අනිවාර්යයෙන්ම හදන්න ඕන මෙන්න මේ බෝඩ් එක ඇතුලේ තියෙන විදිහට. ඉතින් ඒක තමයි අපේ save area එක. එනිසා අපි user interface එක හදනකොට අපිට ඇත්තටම ලොකු අවබෝධයක් ගන්න පුළුවන් කොයි විදිහටද අපි user interface එක resize කරගන්න ඕන අපේ resolution එක කොයි වගේද තියෙන්න ඕනේ මෙන්න මේ වගේ ගොඩක් දේවල් ගැන මෙතනින් අපිට ලොකු අවබෝධයක් ගන්න පුළුවන් ඉතින් මේක ඇත්තටම සෑහෙනම වටින පැකේජ් එකක් නැත්නම් අලුතෙන් ආව ෆීචර් එකක් අපි හැමෝටම වැදගත් වෙන අපි තව ඩිවයිස් එකක් මාරු කරලා බලමු අපේ ගේම් එක කොහොමද ප්ලේ වෙන්නේ කියලා මම මේ වෙලාවේ පාවිච්චි කරන්නම් මෙන්න මේ Google Pixel 2 device එක right එතනදී save area එක ඔයාලට පේනවා මේ විදිහට බලා ගන්න පුළුවන් ඒ වගේම Apple iPhone 11 එකේදී මෙන්න මේ වගේ safe area එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපි Samsung device එකක් ගත්තොත් මම Samsung Galaxy J7 device එකක් ගත්තොත් මෙන්න මේ විදිහට තියෙන්නේ. ඒ වගේම මට පුළුවන් මේකෙදී මේ වගේ zoom in out කරගන්න. ඒ වගේම මෙතන තියෙන fit to screen කියන එක ක්ලික් කරාම ගානට අපේ window එකේ size එකට මේක resize වෙනවා. ඒ වගේම rotate කරගන්න පුළුවන් අවශ්‍ය නම් device එක portrait mode එකට එහෙමත් නැත්නම් landscape විදිහට මේක ඕනම පැත්තකට rotate කරගන්න පුළුවන්. අපි තව එකපාරක් මේක play කරලා බලමු. right. මෙන්න මේ විදිහට game එක මට play කරන්න පුළුවන් device simulator එක ඇතුලේදී. right. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි device simulator එක install කරගන්නේ සහ මම අද ඔයාලට device simulator එකේ basic දේවල් කීපයක් විතරයි කියලා දුන්නේ. අපි දෙවෙනි වීඩියෝ එකකට තියාගමු. තව මේකේ කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා අපිට. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඒ දේවල් කතා කරමු. මෙතන මේ දකින්න තියෙන specification වෙනස් කරගන්නේ කොහොමද? ඒ වගේ මොනවද අපිට දැනගන්න පුළුවන් දේවල් අපේ game එක ගැන? කොහොමද අපේම device එකක් ඔයාලා පාවිච්චි කරන device එකම add කරගන්නේ කොහොමද මේ list එකට කියන එක ගැනත් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් අද මේ ටියුටෝරියල් එක මම මෙතනින් ඉවර කරනවා. හැම දිනාටම සුබ දවසක්